හැලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න ඉතින් අදත් ආවම මම ඔයගලන්ට අලුත් ඉන්ඩිකේටර් එකක් අරගෙන ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් හුඟක් වැදගත් වෙන ඉන්ඩිකේටර් එකක් අරගෙන තමයි අද මම ඔයගලන්ට ආවේ යාළුවනේ ඉතින් අපි වැඩි කතා බහක් නැතුව අපි බලමු මොකක්ද මේ ඉන්ඩිකේටර් එක කියලා සුපුරුදු පරිදි අපි ඇනලයිස් කරන්න භාවිතා කරන ට්‍රේඩින් view app එක මම ඕපන් කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ ඔයගලන්ට මේට වඩා ටිකක් වෙනස් ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් යාළුවනේ මම මේකෙදි කියලා දෙන්නේ නැහැ කොහොමද ට්‍රේඩින් view app එකට sign up වෙන්නේ කොහොමද ට්‍රේඩින් view app එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා මගේ වීඩියෝස් වල මම මේ දේවල් දිගින් දිගටම කියලා දීලා තියෙන ඉන්න. ඉතින් යාළුවනේ ට්‍රේඩින් view app එකට ආවට පස්සේ සුපුරුදු පරිදි ඔයගලන්ට බලා ගන්න පුළුවන් යටින් watch list එක charts ideas news සහ menu යන දේවල්. ඉතින් යාළුවනේ අපිට අවශ්‍ය කරන chart එකෙන් තමයි අපි chart කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් යාළුවනේ කාලය නාස්ති කරගන්න ඕනේ නැති ඉඳා මම මේකෙදි කියලා දෙන්න යන්නේ නැහැ ඔයගලන්ට පෙයා එකක් කොහොමද තෝරගන්නේ, ඒ කියන්නේ coin එක chart එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඒ වගේම time frames මාරු කරගන්නේ සහ indicators ඇඩ් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයගලන් දැන්ටමත් දන්න මෙන්න මෙතනින් තමයි අපි පෙයා එකක් තෝරගන්නේ. ඒ කියන්නේ පෙයා එක chart එකක් ඇඩ් කරගන්නේ. ඉතින් යාළුවනේ මෙතනට ගිහින් අපිට පුළුවන් ඕනම කරන chart එකක් අපිට මෙන්න මේ තිරයට ඇඩ් කරගන්න. ඉතින් යාළුවනේ මෙතනින් තමයි අපි time frames වෙනස් කරගන්නේ. ඉතින් යාළුවනේ මෙතන තමයි indicators අපි ඇඩ් කරගන්නේ. ඉන්ඩිකේටර් එකට අපිට අවශ්‍ය වෙන time frames තමයි ඉතින් යාළුවනේ ලොකු time frame එක නම් පොඩි time frame එකක බලනවා නම් හුඟක් හොඳයි. රිසල්ට් එකක් තියෙන trade එකකට entry එකක් ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අපි බලමු මේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන මොකක්ද මේ ඉන්ඩිකේටර් එක කියලා යාළුවනේ. මම ඉතින් යනවා ධන ලකුණ ළඟට. ධන ලකුණ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙන ඉන්ඩිකේටර්ස් කියලා. ඉන්ඩිකේටර් එක ක්ලික් කරාට පස්සේ යාළුවනේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඔයගලන්ට පේනවා ඇති සර්ච් බාර් එක. සර්ච් බාර් එක උඩ ඔයගලන් සර්ච් කරගන්න S.M.C කියලා. S.M.C කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ වගේ ඉන්ඩිකේටර් එක. මම මෙතන ක්ලික් කරලා මේක එකපාරක් ක්ලික් කරාට පස්සේ මේක chart එකට ඇඩ් වෙනවා. අපි ගිහලා බලමු අපේ chart එකට මොන වගේද මේ ඉන්ඩිකේටර් එක පෙන්වන්නේ කියලා. හරි යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ chart එකට ඇඩ් වෙලා තියෙන රතු පාට boxes, එතකොට කොළ පාට boxes, එතකොට රතු පාට lines, එතකොට කොළ පාට lines, එතකොට ඔයගලන්ට පේනවා ඇති LH කියලා signal, එතකොට HL කියලා signal, LL කියලා signal, LH කියලා signal තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ HH කියන signal, HL කියන signal, LH කියන signals ගැන කතා කරන්න යන්නේ නැහැ. වීඩියෝ එක තවත් දිග වැඩි වෙන ඉඳන් ඔයාලා දැන්ටමත් දන්නවා ඇති higher highs, එතකොට higher lows, lower highs, lower lows, ඒ වගේ දේවල් ඕගලන් දන්නවා ඇති කියලා හිතනවා. ඒව දන්නේ නැත්නම් කමෙන්ට් කරන්න යාළුවනේ. මම ඒ ගැනත් ඕගලන්ට වීඩියෝ එකක් ගේන්න. ඉතින් යාළුවනේ මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා අපිට හරිම ලේසි ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ලබා ගන්න. මේකෙදි අපිට කරන්න තියෙන්නේ යාළුවනේ අපිට ලොකු time frame එක ටිකක් ලොකු time frames වල ඉඳන් frames වලට බලලා හරියටම entry එක confirm කරගන්න විතරයි. ඉතින් යාළුවනේ අපි බලමු මේකට entry එකක් ගන්න කොහොමද කියලා. හරි යාළුවනේ මම මෙන්න මේ හරියද ඔයගලන්ට කියලා දෙන්නම් අපි කොහොමද swing low එකක් අඳුරගන්නේ සහ මේ trade එකට entry එකක් ගන්න කියලා. යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ඇදලා තියෙන sell candle එක සහ මෙන්න මේ ඇදලා තියෙන අනිත් sell candle එක. ඒ sell candle දෙකට වඩා මෙන්න මෙතන මැද ඇදලා තියෙන මෙන්න මෙතන ඇදලා තියෙන candle එක ටිකක් දිගින් වැඩි. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ හරියදී වගේ අපි ඉරක් ගාගත්තොත් එහෙම මෙන්න මේ හරියේ green candle එක wig එක පහළට ඇදිලා තියෙනවා. ඉතින් යාළුවනේ අපිට මේක ගන්න පුළුවන් swing low එකක් විදියට. අපිට පුළුවන් යාළුවනේ මෙතන ඉඳන් දකුණු අත පැත්තට arrow එකක් ඇඳ ගන්න. අපි arrow එකක් ඇඳගෙන බලමු කොහොමද ඒක පෙන්වන්නේ කියලා. ඔන්න යාළුවනේ මම මේ green wig එකේ අන්තිම කොටසේ ඉඳන් මම දකුණු අත පැත්තට wig එකක් arrow එකක් ඇඳ ගන්නවා. හරි යාළුවනේ ඔන්න අපි දැන් මෙතනදී swing low එකක් හඳුනාගත්තා. ඔයාලට හරියටම තේරෙන්නේ නැති මම හිතනවා තේරෙන්න ඇති කියලා. මෙතන ඇදලා තියෙන sell candle එක සහ මෙතන ඇදලා තියෙන sell candle එකට වඩා මෙන්න මේ ඇදලා තියෙන buy candle එක ටිකක් දිගින් වැඩි. අපිට එතකොට මෙන්න මෙතනින් arrow එකක් ඇඳ ගන්න පුළුවන් දකුණු අත පැත්තට. එතකොට ඒ ඇඳපු arrow එක මෙන්න මෙතන sell candle එකකින් sell candle එකකින් තනිකරම body එකකින් break කරගෙන පහළට ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එතකොට යාළුවනේ අපි මේ කරන කියන්නේ liquidity void එකක් කියලා. මේ ඇදලා තියෙන liquidity void එකකින් නම් මෙතන ඇදලා තියෙනවා green candle එකක්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ green candle එකේ සම්පූර්ණ candle එකේම box එකක් අපි ඇඳ ගන්නවා දකුණු අත පැත්තට. හරි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මම මේ විදිහට rectangle එකක් ඇඳගත්තා. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ හරියේදී
එන්ට්‍රි එකක් ගන්න. ඒ කියන්නේ යාළුවනේ අපි එන්ට්‍රි එකක් ගන්න කොහොමද? ඕගොල්ලන්ට පේනවා ඇති අපි මෙතන ස්විං ලෝ එක ගත්තා. එතකොට මේ ස්විං ලෝ එක බ්‍රේක් කරගෙන කැන්ඩල් බොඩි එකකින් සෙල් කැන්ඩල් බොඩි එකකින් බ්‍රේක් කරගෙන පහළට ආවා. මේ ඇදිලා තින්නේ යාළුවනේ ලික්විඩිටි වොයිඩ් එක. මේ ලික්විඩිටි වොයිඩ් එක රෙක්ටැන්ගල් අපි අඳගත්ත කොටුව ඇතුළට අනිවාර්යෙන් එන්න ඕනේ. එතකොට යාළුවනේ අපි කොහොමද මේකට එන්ට්‍රි එකක් ගන්නෙ? අපි මෙන්න මේ හරියෙන් වගේ මේ බොක්ස් එකේ යටින් වගේ අපි එන්ට්‍රි එකක් ගන්නවා. ඔයගලන්ට මේ ට්‍රේඩ් එක බලාගෙන ඉන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මේකට එලාම් එක දාලා තියන්න. එතකොට මේ හරියට ආවට පස්සේ ඔයගලන්ට පුළුවන් ට්‍රේඩ් එක බලාගෙන ඉඳලා මේ බොක්ස් එක ඇතුළෙන්ම එන්ට්‍රි එකක් ගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේකට ඕඩර් එකක් දාලා මෙන්න මේ හරියේදී අපිට පුළුවන් එන්ට්‍රි ඕඩර් එකක් දාලා මෙන්න මේ හරියෙන් වගේ SL එක දාලා ඕඩර් එකක් දාලා තියන්න. මේ මාකට් එක මෙතනට ආවට පස්සේ ඒක ඕපන් වෙන විදියට. ඉතින් යාළුවනේ අපි බලමු මෙන්න මේ හරියෙන් වගේ අපි එන්ට්‍රි එකක් අරගෙන මේකෙන් අපිට කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද කියලා. හරි යාළුවනේ මම මෙන්න මේ හරියට ඕඩර් එකක් දාලා තිබ්බා කියලා හිතමු. මම මේ හරියට ඕඩර් එකක් දාලා SL එක දාලා තියන්නේ මෙන්න මේ ඇදුන අන්තිම ඇදුන කොල්ල පාට කැන්ඩල් එකට වඩා ටිකක් උඩින් මෙන්න මේ හරියෙන් වගේ. එතකොට යාළුවනේ අපිට ඕගලන්ට පේනවා ඇති මේකේ SL එක කොච්චර පොඩිද ඊට වඩා කොච්චර ලොකුද ප්‍රොෆිට් එක කියලා ඕගලන්ට පෙනේ. අපි බලමු මේක කොයිම වෙලාවක හරි මෙන්න මෙතනට එයිද කියලා. අපි බලමු අපි දාපු ඕඩර් එකට එන්ට්‍රීස් ඇවිල්ලා අපිට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වේද කියලා. ඔයගලන්ට පේනවාද අපි මෙතනදී එන්ට්‍රි එකක් ලබා ගත්තා ස්විං ලෝ එකක් හඳුනගෙන අපි මෙතන රෙක්ටැන්ගල් එකක් ඇඳගෙන අපි මෙතනින් එන්ට්‍රි එකක් දාගත්තා මෙතනින් වගේ SL එකක් දාගෙන අපි ඕඩර් එකක් දාලා තිබ්බා. ඔයාලට පේනවා ඇති යාළුවනේ මේ ට්‍රේඩ් එක ඕපන් වෙන්න කොච්චර කාලයක් ගියාද කියලා. හැබැයි ඒකට වඩා මේකේ ප්‍රොෆිට් එක කොච්චරක්ද කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපි බලමු යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති තවමත් මේ මාකට් එක ඩවුන් ගිල්ලා තින්නේ. ඔයගලන්ට මේ හරියේදී වගේ තමයි ඔයගලන්ගේ ට්‍රේඩ් එකේ එන්ට්‍රි එකක් ගන්න. ඔයගලන්ට පේනවාද යාළුවනේ ඔයගලන්ගේ ට්‍රේඩ් එකේ එන්ට්‍රි එකක් අරගෙන ඔයගලන්ට ටේක් ප්‍රොෆිට් ගන්න පුළුවන්. මම ඒකත් කියලා දෙන්න ඔයගලන්ට ටේක් ප්‍රොෆිට් ගන්න පුළුවන් මෙන්න මේ අන්තිමට හැදෙන මෙතන ඉඳන් අන්තිමට හැදෙන ලෝව ලෝ එකකින් ඔයගලන්ට මෙතන ඉන්නේ දැන් ඔයගලන් ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගත්තේ. ඒ කියන්නේ මේ අපි දාලා තිබ්බ ඕඩර් එක ට්‍රේඩ් එකට එන්ටර් උනේ මෙන්න මෙතනින්. මෙතනින් තමයි ඕපන් උනේ. ඊට පස්සේ තමයි මේක පහළට එන්න ට්‍රේඩ් එක පටන් ගත්තේ. එතකොට යාළුවනේ අපිට ටේක් ප්‍රොෆිට් ගන්න පුළුවන්. මෙතනින් ඉඳන් අපි පස්සට බලන් යනවා අන්තිමට ලෝව ලෝ එකක් ඇදලා තින්නේ කොතනද කියලා. මෙන්න මෙතන. අපි මෙන්න මේ හරියට වෙනකන් අපිට පුළුවන් මේ ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න. ඔයාලා නිකමට හිතලා බලන්න මෙන්න මෙතනට වෙනකන් අල්ලගෙන හිටියොත් එහෙම මේ ට්‍රේඩ් එක කොච්චර ලොකු ප්‍රොෆිට් එකක්ද කියලා. අපි බලමු පහළට අරගෙන. හරි යාළුවනේ මෙන්න මෙතන තියෙන ලෝව ලෝ එක ළඟින් හොරිසොන්ටල් ලයින් එක මම ඇඳ ගන්නම් අපිට පැහැදිලි වෙන්න ඕනේ නේද? ඔන්න යාළුවනේ මෙන්න මේ හරිය මම ලයින් එකක් ඇඳගත්තා. පේනවාද යාළුවනේ අපි කවදද මේකට ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ඕඩර් එකක් දාලා තිබ්බේ. හැබැයි මේ ට්‍රේඩ් එක ඕපන් වෙලා කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් පිට ඕගලන්ට SL එක කොච්චර පොඩ්ඩක්ද කියලා මේ මම zoom out කරලා දින ඕගලන්ට පේනවාද කොච්චර zoom out කරලා දිනවද කියලා. ඉතින් යාළුවනේ අපි දාපු ඕඩර් එක අපි මේකේ ස්විං ලෝ එක හඳුනාගත්තේ මෙන්න මේ හරියෙන්. මේ හරියේදී අපි ඕඩර් එකක් දැම්මේ දාලා තිබ්බේ. ඊට පස්සේ අපේ ඕඩර් එක ඕපන් උනේ මෙන්න මෙහෙදී. කොච්චර පහළට ගියත් මේක මිටිගේෂන් කරන්න අප් වෙන්න ඕනේ කියලා මම ඔයාලට කිව්වා. ඉතින් ඔයාලුනේ පේනවා ඇති මෙන්න මේ හරියේදී මාකට් එකේ ට්‍රේඩ් එක අපි දාපු ට්‍රේඩ් එක ඕපන් වෙලා ප්‍රොෆිට් එකක් අපිට ලබා ගන්න පුළුවන් යාළුවනේ මේ සිස්ටම් එක පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ ගොඩ දෙනෙක් හුඟ දෙනෙක් පාවිච්චි කරන සිස්ටම් එකක් මේක. මේක තමයි ස්මාර්ට් මනි කන්සෙප්ට් කියන සිස්ටම් එක. ඉතින් යාළුවනේ අපි මෙතන අඳුරගත්තේ ෂෝට් එකකට එන්ට්‍රි එකක් ගන්න විදිය. මේකේ අනිත් පැත්තම තමයි යාළුවනේ ලොන්ග් එකට එන්ට්‍රි එකක් ගන්නෙ. ඒකත් මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඔයගලන්ට මම හිතනවා මේක හරිම සරල විදියට තේරෙන්නේ නැති කියලා. මේකේ හුඟක් දේවල් තියෙනවා යාළුවනේ ඉගෙන ගන්න මේ ලෝව ලෝස් එතකොට ලෝව හයස් ඒ වගේ දේවල්. එතකොට යාළුවනේ අපි බලන්න ඕනේ අනිවාර්යෙන් ලෝව ලෝස් ලෝව හයස් ඒ වගේ දේවල්. එතකොට යාළුවනේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ අනිවාර්යෙන් ස්විං ලෝ එකක් හඳුනා ගන්න විදිය. ස්විං හයි එකක් සහ ස්විං ලෝ එකක්.
ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ මාකට් එක කොච්චර ඩවුන් ගියත් මිටිගේට් කරන්න අපි මේ ඇඳගත්ත රෙක්ටැන්ගල් එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මාකට් එක මොකද වෙලා තින්නේ ආපහු පහළට වැටලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේකේ ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්න සහ SL දාගන්නේ ටේක් ප්‍රොෆිට් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති අපි මේ ලෝ එක ඇඳගත්තේ මෙන්න මේ ලයින් එකේ. හැබැයි ඒකත් බ්‍රේක් කරගෙන පහළට වැටලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේකේ ෂෝට් පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න. මම හිතනවා ඔයගලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. අපි බලමු යාළුවනේ කොහොමද මේකේ ලොං පැත්තට ට්‍රේඩ් එකක් ගන්න කියලා. ඔයාලට මේ S.M.C කියන ඉන්ඩිකේටර් එකෙන් ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ අපි ඇඳගත්ත. ඒ කියන්නේ අපි ඕඩර් එකක් දාලා තිබ්බ තැනට හරියට මෙන්න මේ හරියේදී රෙඩ් බොක්ස් එකක් ඇඳිලා තියෙනවා. මේ හරියේදී අපිට සිග්නල් එකකුත් හම්බෙලා තියෙනවා මෙන්න මේ S.M.C කියන ඉන්ඩිකේටර් එකෙන්. ඉතින් යාළුවනේ අපිට දාලා තිබ්බ ඕඩර් එක ලස්සනට ඕපන් වෙලා හොඳ ප්‍රොෆිට් එකක් එක්ක අපිට මේ ට්‍රේඩ් එක ගලව ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක අනිත් පැත්ත තමයි ලොං පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ගන්න. මම ඔයගලන්ට කියලා දෙන්න ලොං එකට එන්ට්‍රි එකක් ගන්න විදිය. හරි යාළුවනේ අපි බලමු මේකේ ලොං පැත්තට කොහොමද එන්ට්‍රි එකක් ගන්න කියලා. ඉතින් යාළුවනේ අපි මෙතනදී හඳුනා ගන්න ඕන එකක් තමයි අපි ඉස්සෙල්ලා ස්විං ලෝ එකක් හඳුනාගත්තා වගේ ස්විං හය එකක් හඳුනා ගන්න එක. ඒ කියන්නේ යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මෙතන ඇදිලා තියෙන රෙඩ් කැන්ඩල් එක මෙන්න මෙතන ඇදිලා තියෙන රෙඩ් කැන්ඩල් එක මෙන්න මේ රෙඩ් කැන්ඩල් එක සහ මෙන්න මේ ග්‍රීන් කැන්ඩල් එකට වඩා ටිකක් උසින් ඇදිලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ මෙන්න මේ හරිය වුණත් අපිට ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ හරිය මෙන්න මේ කැන්ඩල් දෙකට වඩා මෙන්න මේ කැන්ඩල් දෙකට වඩා මෙන්න මේ කැන්ඩල් එක හුඟක් උසින් හැදිලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ හරියේ ඉඳන් දකුණු අත පැත්තට ඇරෝ එකක් ඇඳ ගන්න ස්විං හයි එකක් විදියට. ස්විං හයි එකක් හඳුනා ගන්න යාළුවනේ මෙන්න මේ කැන්ඩල් දෙකට හැදිලා තියෙන කැන්ඩල් දෙකට වඩා මෙන්න මේ කැන්ඩල් එක උඩින් හැදෙන්න ඕනේ. ඒ වගේම තමයි ස්විං ලෝ එකක් මේකේ අනිත් පැත්ත මෙන්න මේ කැන්ඩල් දෙකට වඩා මේ කැන්ඩල් එක යටට හුඟක් හැදෙන්න ඕනේ. ටිකක් හැදෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ස්විං හයස් සහ ස්විං ලෝස් හොයාගන්නේ. ඉතින් යාළුවනේ අපි බලමු මේ ට්‍රේඩ් එකත් කොච්චර දුරට සාර්ථකද කියලා. හරි යාළුවනේ මම මෙන්න මෙතනින් අපි ඇඳගමු ස්විං 6 එකක්. ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ මම ස්විං 6 එකක් ඇඳගත්තා. ඔන්න යාළුවනේ මම ඇඳගත්ත ස්විං 6 එක මෙන්න මේ බයි කැන්ඩල් එක බොඩි එකකින් ඔයගලන්ට පේනවා ඇති බ්‍රේක් කරගෙන අප් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ ඇදිලා තින්නේ මොකද්ද? අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලික්විඩිටි වොයිඩ් එක. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ අන්තිමට හැදුන සෙල් කැන්ඩල් එකකින් අපි මේක ලොං පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න ඉතින් අන්තිමට හැදුන සෙල් කැන්ඩල් එකේ සම්පූර්ණ එක හරිය අපිට පුළුවන් මෙන්න මේ හරිය ඉඳන් පහළට හරිය අපිට රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්න. අපි ඇඳගෙන බලමු යාළුවනේ කොහොමද අපි මේකට එන්ට්‍රි එකක් ගන්න කියලා. මම මේ රෙක්ටැන්ගල් එක මෙන්න මේ විදිහට ඇඳගත්තා. ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ. ඔයාලට පේනවා ඇති යාළුවනේ අපි මෙන්න මේ විදිහට දිගට ඇඳගමු රෙක්ටැන්ගල් එක. හරි. අපි මේකදී එන්ට්‍රි එකක් ගන්න යාළුවනේ මෙන්න මේ හරියදී මේ බොක්ස් එක ඇතුලෙන් අපිට මේ එන්ට්‍රි එකක් ලබා ගන්න පුළුවන්. මේ බොක්ස් එක ඇතුලෙන් අපිට පුළුවන් SL එක දාගන්න මෙන්න මෙතනදී. ඒ කියන්නේ මෙන්න මේ හැදුන ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ හැදුන අන්තිමට හැදුන සෙල් කැන්ඩල් එකේ විග් එකටත් යටින් මෙන්න මේ හරියෙන් වගේ අපිට පුළුවන් SL එක දාගන්න. මොකද යාළුවනේ සමහරක් වෙලාවට ලික්විඩිටි ගන්න මෙයාලා පහළට එනවා. ඉතින් යාළුවනේ ඒකින්ද අපි මෙන්න මේ හරියදී වගේ SL එක දාගන්නවා. අපි බලමු මේ හරියදී එන්ට්‍රි එකක් අරගෙන මෙන්න මේ හරියෙන් වගේ අපි එන්ට්‍රි එකක් ඕඩර් එකක් දාලා තියලා මේ හරියෙන් වගේ SL එකක් දාලා තියලා අපිට කොච්චර දුරට මේ ට්‍රේඩ් එක සාර්ථකව ප්‍රොෆිට් කරගන්න පුළුවන්ද කියලා. හරි යාළුවනේ මම මෙන්න මේ හරියදී මේ ට්‍රේඩ් එකට ඕඩර් එකක් දාලා තියෙනවා. අපි බලමු මේකේ කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් අපිට තියෙයිද කියලා. ඔයගලන්ට පේනවා යටි යාළුවනේ මේක මිටිගේෂන් කරන්න මෙන්න මෙතනටත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා යටි යාළුවනේ මේ හරියදී ඔයගොල්ලෝ ඕඩර් එක දාලා තිබ්බම ඔයගලන් ට්‍රේඩ් එක එන්ට්‍රි එකක් අරගෙන තියෙන්නේ. හැබැයි ඒකත් මිස් වුණා නා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ හරියෙන් වගේ ඕඩර් එකක් දාලා තියන්න. එතකොට ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් මෙන්න මේ හරියනුත් ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ හරියදී මිස් වුණා කියලා හිතමු. මේ හරියදී මිස් වුණාට පස්සේ ඔයගොල්ලෝ ඕඩර් එක දාන්නේ මෙන්න මේ හරියදී වගේ. මේ හරියදී ට්‍රේඩ් එක එන්ට්‍රි වෙන්නේ නැහැ. එන්ට්‍රි එකක් ගන්නෙ නැහැ.
හැබැයි මේට ආවට පස්සේ ඕගලන්ට පේනවා ඇති කවදා හරි මේක මිටිගේෂන් කරන්න පහළට එනවා. ආවට පස්සේ ඕගලන්ගේ ඕඩර් එක මෙන්න මෙතනදී වැටෙනවා. වැටුණාට පස්සේ අපි මේක මොනවද කරන්නේ? මේක අපි දාන ලොන් එකක් ඉඳලා අපි මේකේ 6 හයි එකක් හොයාගන්න ඕනේ. 6 හයි එක තමයි අපේ ටේක් ප්‍රොෆිට් එක විදියට ගන්නෙ. මම 6 හයි එක මෙන්න මෙතනින් ලයින් එකක් ඇඳ ගන්නම්. මෙන්න මේක තමයි අපේ 6 හයි එක කියලා මම ගන්නෙ. ඉතින් යාළුවනේ අපි බලමු ට්‍රේඩ් එක මෙතනින් ඔන්න ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ කොච්චර ප්‍රොෆිට් එකක් අපිට තියෙයිද කියලා. ඔයාලට පේනවා ඇති යාළුවනේ අපි අඳගත්ත ලෝ 6 හයි එකත් බ්‍රේක් කරගෙන මාකට් එක අප් වෙලා තිනවා. ඒ කියන්නේ යාළුවනේ මම ඕගලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ මේ මාකට් එක මෙන්න මේ හරියදී අපි හොයාගත්ත ස්විං 6 එක මෙන්න මේ හරියදී ඇතුණ ලික්විඩිටි වොයිඩ් එකකින්ද යාළුවනේ මේක කොයිම වෙලාවක හරි මේක මාකට් එක පහළට එනවා. කොච්චර අප් වුණත් මේක පහළට ඇවිල්ලා ආපහු මෙන්න මෙතන මිටිගේෂන් කරලා තමයි යාළුවනේ මේ මාකට් එක අප් වෙන්නේ. ඉතින් යාළුවනේ ඕගලන්ට පේනවා ඇති කොච්චර ලොකු ප්‍රොෆිට් එකක්ද කියලා. ඕගොල්ලන් සමහරක් වෙලාවට මෙන්න මේ ඕඩර් එක හරියට හොයාගෙන ස්විං ලෝවස් සහ ස්විං හයස් හරියට හොයාගෙන ඕගොල්ලන් මේ ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගත්තා නම් ඔයාලා දන්නෙත් නැතුවම ඔයාලට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ පොඩ්ඩක් බලන්න අපි ගත්ත ලෝ 6 හයි එකත් බ්‍රේක් කරගෙන ට්‍රේඩ් එක අප් වෙලා තිනවා. බලන්න යාළුවනේ හරිම ලේසි මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා ඕගලන්ට ලෝව ලෝස් සහ ලෝව හයස් හොයා ගන්න සහ එතකොට ස්විං ලෝස් සහ ස්විං හයස් හොයා ගන්න විදිය මම හිතන ඕගලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. එතකොට මේ රෙක්ටැන්ගල් එක ඇඳ ගන්න විදිය ඕගලන්ට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඒ වගේම තමයි යාළුවනේ එන්ට්‍රි එකක් ගන්න එක සහ සෙල් එක ගන්න ස්ටොප් ලිමිට් එක දාගන්න විදිය තේරෙන්නේ නැති කියලා මම හිතනවා යාළුවනේ. ඔයාලට අපැහැදිලි තැනක් තියෙනවා නම් ඕගොල්ලන් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඒක ගැනත් වීඩියෝ එකක් කරන්නම්. එහෙනම් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි S.M.C කියන ඉන්ඩිකේටර් එක අපි පාවිච්චි කරන්නේ. හරිම සරලයි යාළුවනේ. හරිම ලේසි. මේකෙන් හුඟක් ලොකු ප්‍රොෆිට් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඕගලන්ට තේරෙනවා ඇති මේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා අපිට කොච්චර ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ටෙක්නිකල් ඇනලයිසිස් ගැනත් පොඩ්ඩක් ඉගෙන ගන්න. එතකොට යාළුවනේ ඕගලන්ට හුඟක් හොඳ ට්‍රේඩර් කෙනෙක් විදියට ඕගලන් ට්‍රේඩින් වලට එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි අපි මේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරන්නේ. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. ඔයගලන්ට අපැහැදිලි තැනක් එහෙම තියෙනවා නම් ඔයගලන් කමෙන්ට් කරන්න. ඔයාලා මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා ඔයගලන් රිසල්ට්ස් කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවනේ මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අදට මම සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.